නවග්‍රහ දෙවියන්ගෙන් ජීවිතයට ඇතිවන බලපෑම්, ගැහැට විවිධ පීඩා දුක් කරදර නැතිකොට නවග්‍රහයන්ගෙන් පීඨ ආරක්ෂාව ඔබ වෙත ලබා දෙන මෙම නවග්‍රහ ශාන්තියේ බලයෙන් ඔබටත් අපටත් මුළු මහත් ලෝක ධාතුවටමත් යහපතක් සෙතක් ශාන්තියක් වේවා. අපල උවදුරු, ග්‍රහ දෝෂ, නැකත් දෝෂ, භූමි දෝෂ ආදී කොට සියලු උවදුරු ගැහැට දූරීභූත වී යහපතක් සෙතක් ශාන්තියක්ම වේවා. අරහං බුදු ගුණින් මගේ හිරුගේ අපල දුරු වේවා. ලෙඩ දුක් බිය නොවේ කිසිත් සැපත සතුට ලන් වේවා. සම්මා සම්බුද්ධ තෙදින් සඳුගේ අපල දුරු වේවා. මාරක බාධක වැළකී මගේ පැතුම් මිටු වේවා. විජ්ජාචරණේ බලයෙන් අඟහරු දොස් ඉගිලේවා. වස විස ගිනි සතුරු විපත් මා වෙත ලං නොම වේවා. සුගතෝ බුදු ගුණෙන් මගේ බුදගේ අපල දුරු වේවා. ගුණ නුවණින් වැඩි සියලු සැප සම්පත් නිතිරේවා. ලෝකවිදු තෙදින් මගේ ගුරුගේ දෝෂ දුරු වේවා. සතුට සමාදානය මට නිරෝගී සුව වැඩි වේවා. අනුත්තරෝ බුදු ගුණයෙන් සිකුරු අපල දුරු වේවා. සිතුමින වැනි රුවන් ගැබක ආයුෂ මගේ වැඩි වේවා. පුරිස ධම්ම සාරථි බල මහිමින් සැඩ සෙනසුරාගේ අකල විකල භූත දෝෂ ගැටුම් වැටුම් හා බන්ධන දුරැර සියලු මෙකී දෝෂ විලස සාදු ජය බෝරුක. ජින පංජරයක් වේවා සෙනසුරු දොස් දුරු වේවා. සත්තා බුදු ගුණෙන් මගේ රාහු අපල දුරු වේවා. යක්ෂ ප්‍රේත වින බන්ධන අහෝසි වී සැප වේවා. භගවා යන විදු රවියෙන්. කේතු අපල ඉගිලේවා. මගේ කයට බසට සිතට සැප සන්තොස වැඩි වේවා. මකර කුම්භ මිථුන තෙරැස මාරක බිය දුරු වේවා. කැපී කෝටියක්ම දෝෂ මට ජය මග හෙළි වේවා. සිංහ මේෂ ධනු තුන් රැස සැම ග්‍රහ දුස් දුරු වේවා. තිසරණ සරණින් ජය සිරි සුභ සිත මට ලං වේවා. මීන කටක නුහුණු තෙරැස බාධක බිය දුරු වේවා. ජීව සිද්ධි බලය මගේ බුදු සරණින් සුරැකේවා. වෘෂභ කන්‍යා තුලා තෙරැස සැම ග්‍රහ දුස් දුරු වේවා. දම් සරණින් මගේ අපල දුරු වී සිරි සෙත වේවා. රාහු කේතු රවි සඳු කුජ බුධ ගුරු කිවි සහ සෙනසුරු නීච පාප අපල මගේ සංඝ සරණින් දුරු වේවා. තෙරුවන් ගුණ සුවඳ අමා ඔසුවින් මට සැප වේවා. මගේ ගෙදර අයට මටද ජය සිරි සෙත ලං වේවා. නව ග්‍රහ සහ භූත දෝෂ සැම දුරු වී සැප වේවා. ජය බෝරුක මුනි පිට දුන් මට ජය සේසත වේවා. ජය සිරිමා බෝ රජුගේ දක්ෂිණ ශාඛා සෙවණේ දීප ධූප මල් සුවඳින් ගිලන්පසින් පුද දෙමිනි. දහස් දෙනා එක් රොක් වී කරන මෙපින් මෙත් සිතිනේ. මියගිය අය නෑ මිතුරන් සැම දෙන පින් ලැබ ගන්නේ..